ආයුබෝවන් සුබ දවසක් සියලු දෙනාටම ඔබ අදත් මේක තුලා ඉන්නේ ලංකාවේ අංක 1 කාර්මික YouTube channel එක Nest එකේ YouTube channel එක අරගෙන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් අදම මම ඔබට අරගෙන ඉන්නේ switch mode power supply එහෙම නැත්නම් SMPS එකක් repair කරගන්න විදිය. ඉතින් මෙතන මම මේ ඔබට පෙන්නලා තියෙන්නේ 12 volt 5 ampere SMPS එකක් නැත්නම් switch mode power supply එකක්. ඉතින් මේකේ තියෙන දෝෂය තමයි මේකට අපි 230 volt ලබා දුන්නට පස්සේ ඊටාම පොඩි කාලයක් ඇතුළත තද කරනදක් සමග සිහින්දුමක් පිට වෙනවා. ඉතින් මේ රිපෙයාර් එක කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව තමයි මම අද ඔබට මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ. ඉතින් දිගින් දිගටම අපගේ YouTube නාලිකාවත් එක්ක ඔබ රැඳී සිටින්න අපි ඔබට නිතරම අලුත් දේවල් ඒ වගේම ඉලෙක්ට්‍රොනික උපකරණ රිපෙයාර් සම්බන්ධව සහ ඉලෙක්ට්‍රොනික නිෂ්පාදනයන් සම්බන්ධව අලුත්ම වීඩියෝස් නිතරම අරගෙන එනවා. ඉතින් ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙන්නගෙන පහළ bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් මම දැන් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ SMPS එක repair කරගන්න විදිය. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ 12 volt 5 ampere switching mode power supply එක ඔයගොල්ලෝ පේනවා මේක එහෙම නැත්නම් අපි කියන්නේ SMPS එකක් කියලා මේක 12 volt 5 ampere SMPS එකක්. එතකොට මේකේ වරදක් තියෙනවා ඒ තමයි අපි මේක ඕන් කරාට පස්සේ මෙන්න මේ මෙතන තියෙන මෙන්න මේ කැපැසිටර් එක ඉදිමිලා තියෙන්නේ මේකෙන් ජූස් වගේ මෙහෙම එළියට එන්න පටන් ගන්නවා අපි පවර් ඕන් කරාම. ඉතින් මේකේ නම්බර එක ගත්තොත් ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. පේනවා ඇති ඔයගොල්ලන්ට 33 මයික්‍රෝෆැරඩ් 450 වෝල්ට් තමයි මේකේ නම්බර එක. right? ඔයගොල්ලෝ පේනවා 33 මයික්‍රෝෆැරඩ් 450 වෝල්ට්. ඉතින් අපි මේක මාරු කරන්න ඕන මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට මේකට දැන් පවර් දීලා පෙන්නන්නම් මේකේ මම අර කිව්ව විදියට මේකෙන් ජූස් එළියට එනවා අපි මේකට පවර් දුන්නම. මේ කැපැසිටර් එක ගලව ගන්න අපිට PCB එක ගලව ගන්න ඕන. මම මේ විදිහට මෙතන තියෙන ඇනෙන් අයින් කරලා PCB එක ගලව ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට PCB එක මෙහෙම ගලව ගන්න. එතකොට ඔබට පේනවා මම කියවනේ මේ 33 මයික්‍රෝෆැරඩ් 450 වෝල්ට් කැපැසිටර් එක තමයි මාරු කරලා මේක ටිකක් වෙලා දාලා තියෙනකොට ගොඩක් වෙලා දාලා තියෙනකොට ගොඩක් වෙලා කියන විනාඩි දෙක තුනක් වගේ දාලා තියෙනකොට රත් වෙනවා ඒ වගේම මේකෙන් දුමක් යනවා. ඉතින් අපි මේක මාරු කරන්න ඕන. ඉතින් මම දැන් පෙන්නන්නම් මේක රිමූව් කරලා මම අලුතෙන් ගෙනල්ලා තියෙනවා කැපැසිටර් එකක් ඔකට පේනවා 33 මයික්‍රෝෆැරඩ් 400 වෝල්ට් කැපැසිටර් එකක් මම අලුතෙන් ගෙනල්ලා තියෙනවා. ඉතින් මම මේක දැන් මේකට රිමූව් කරන්න තමයි යන්නේ. මේක රිමූව් කරලා අලුත් කැපැසිටර් එක දාන්න යන්නේ. මේ කැපැසිටර් එක මම දැන් අයින් කරගන්නම් මේ විදිහට අපිට පුළුවන් මේක අයින් කරගන්න. පේනවා මේ තියෙන්නේ කැපැසිටර් එක. ඉතින් මම මේකට මේ මයික්‍රෝෆැරඩ් ගණනට සමාන වෙන්න ගෙනල්ලා තියෙන කැපැසිටර් එකක් මේ තියෙන්නේ. ඒ කැපැසිටර් එක ඔබට පේනවා. මේක 33 මයික්‍රෝෆැරඩ් 450 වෝල්ට් මම ගෙනාවා 33 මයික්‍රෝෆැරඩ් 400 වෝල්ට් කැපැසිටර් එකක්. මම දැන් ඒක මේකට දානවා මේ විදිහට. දාන රින බලලා ඔයගොල්ලෝ හරියට මේක දා ගන්න ඕන.
දාලා මේක අපි පාස් කරමු. මම දැන් මේක පාස් ගත්තා. අපි ඊට පස්සේ මේ වැඩි කම්බි කොටස් දෙක කපලා අයින් කරගමු. මම දැන් අපි ඉවත් කරගත්ත කැපැසිටර් එක මම ඇනලොග් මල්ටිමීටර් එකෙන් ඔයගොල්ලන්ට චෙක් කරලා පෙන්නන්නම්. මම මේ විදිහට මල්ටිමීටර් එක ඕම්ස් ස්කේල් එකට දාලා මම මේක චෙක් කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා මේක කටුව ඉහළ නැග්ගට ඊට පස්සේ යම් තැනක ඇවිල්ලා නැවතිලා තියෙන්නේ. අපිට පේනවා. ඉතින් මේක මෙහෙම වෙන්න බෑ. මේක කටුව පල්ලෙහාටම යන්න ඕන. නමුත් ඔබට පේනවා කටුව නැවතිලා තියෙනවා. ඒ කියන්නේ මේක ලීක් එකක් තියෙනවා මේ කැපැසිටර් එකේ. ඒක නිසා තමයි මේක රත් වෙන්නේ. රත් වෙලා දුම දාන්න ගන්නෙ. මෙන්න මේ කැපැසිටර් එකේ ලීක් එක නිසා. ඉතින් මේක මම අනිත් පැත්තටත් ඔයගොල්ලන්ට තියලා පෙන්නන්නම්. මේ විදිහට ඔබට පේනවා යම් තැනක ගිහලා නැවතිලා තියෙනවා. මෙතනින් පල්ලෙහාට යන්නේ නැහැ. ඉතින් මෙන්න මේ ලීක් එක නිසා තමයි මේ SMPS එකේ මේ කැපැසිටර් එකෙන් දුම දාන්නේ. ඒ වගේම අධිකව රත් වෙන්නේ. ඉතින් මේක අපි මේ විදිහට තව පාවිච්චි කරනවා නම් සමහරට SMPS එකේ අනිත් කොටස් වලටත් හානි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මම දැන් මේක රිමූව් කරේ. මම දැන් ඊට පස්සේ මේක ඕගොල්ලන්ට මේ පවර් සප්ලයි එක වැඩ කරවලා වෝල්ටේජ් එක මැනලා ඕගොල්ලන්ට මම දැන් පෙන්නනවා. මම දැන් මේකට පවර් දීලා වෝල්ටේජ් එක මැනලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මම 230 වෝල්ට්ස් ලබා දුන්නා. ඊට පස්සේ මම මෙතනින් ඔයගොල්ලන්ට පෙන්නන්නම් වෝල්ටේජ් එක. ඔයාලට පේනවා 12.02ක් තියෙනවා. ඉතින් 12 වෝල්ට් 5 ඇම්පියර් පවර් සප්ලයි එකක්. දැන් මේකේ කිසිම ගැටලුවක් නැහැ. මේක හරියාකාරව වැඩ කරනවා. මෙන්න මේ කැපැසිටර් තමයි අපි මාරු කරේ. මේක කලින් අල්ලන්නවත් බැරි තරම් රත් වුණා. ඒ වගේම දුම දැම්මා. දැන් එහෙම කිසිම ගැටලුවක් නැහැ. අපිට පේනවා මේක හොඳට වැඩ කරන විදිය. ඉතින් අපි ඕනනම් මෙතෙන්ට 12 වෝල්ට් LED බල්බ් එකක් තියලා මම පෙන්නන්නම් පත්තු කරලා ඕගොල්ලන්ට. ඉතින් මම මේ විදියට 12 වෝල්ට් LED එකක් සම්බන්ධ කරලා තියෙනවා මේ පවර් සප්ලයි අවුට් එකට. මම දැන් ඔයගොල්ලන්ට පවර් සප්ලයි එක දාලා පෙන්නන්නම්. ඔයගොල්ලෝ පේනවා බල්බ් එක පත්තු වෙනවා. ඉතින් දැන් කිසිම ගැටලුවක් නැහැ මේ පවර් සප්ලයි එකේ. අපිට අපේ වැඩ කටයුතු සඳහා මේක කලින් විදිහටම භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි අපිට බාහිරව පේන එහෙම නැත්නම් කැපැසිටර් ලීක් එකක් එහෙම නැත්නම් කැපැසිටර් එක ෂෝට් එකක් මේ විදිහට තියෙනවා නම් අපිට බාහිරව පේන නම් අපිට මේ විදිහට ඒ නියමිත වැලියු එකේ කැපැසිටරයක් දාලා අපිට මේක රිපෙයාර් කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක මම හිතනවා ගොඩක් අයට වැදගත් වෙන්න ඇති කියලා. මොකද SMPS ගැන ගොඩක් කට්ටිය උනන්දුයි. ඉතින් සමහරු SMPS එකක් වැඩ කරන්න නැති වුණාම එහෙම අයින් කරලා දානවා රිපෙයාර් කරන්න බලන්නේ නැහැ. නමුත් අපිට පුළුවන් මේ වගේ මේක සෝසි කරලා බලලා මොකද්ද වරද තියෙන්නේ කියලා බලලා අපිට මේක රිපෙයාර් කරගන්න. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට ෂෙයා කරන්න. ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification එක ගෙනා ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. අපි තවත් දවසක මේ වගේම හරබර වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.